මාමේ වෘතාන්තය ලියන්නට පටන් ගත්තේ එහි කියවන දේ සිදු වී අවුරුද්දක් පමණ ගත වූ පසුවය. මේ කතනය කිසියම් කෙලවරකට පමුණුවා අවසන් කළ යුතුය. එහෙත් සිදු වූ දේ නම් එවැනි කෙලවරකට පැමිණ නැත. ඇතැම් විට කවදා හරි මෙහි දෙවන කොටස ලියන්නට මට ඉඩ ලැබෙන්නට පුළුවන. එහෙත් අනාගතයේ කිව යුතු දෙයක් සිදුවේදැයි මම නොදනිමි. නොරිකෝ මලාය කියා මට මේ කතාව අවසන් කරන්නට තිබුණි. එවිට මේ කරුණාරසයෙන් පිරි නිබන්ධනයක් යැයි ඔබ කියනු නිසකය. එහෙත් නොරිකෝ තවමත් ජීවත්ව සිටී. මමද ජීවිතය අගිස්සෙහි ඒ මේ අත වැනමින් සිටිමි. කතාවක් නම් පිරිපුන් රටාවකින් යුතුව ගොතා හමාර කළ හැකිය. එහෙත් ජීවිතේ වියා හමාර කළ නොහැකිව එතනින් මෙතනින් එල්ලෙන පත්තිරු වලින් හැඩි වූ මුල්ලකට දමා තිබෙන පැදුරු කෑල්ලකට සමානය. මිනිසුන් මරණය පතන විගසින් ඔවුන් වෙත මරණය නොපෙමිණේ. ඔවුහු දීර්ඝ කාලයක් දුක් විඳිමින් ජීවත් වෙති. මා දඹදිව කලායතනයක සිතුවම් අඳිමින් සිටින දවස්වල එහි වූ ප්‍රසිද්ධ කලාකරුවෝ මා ප්‍රංශසිත්ත රුවන් අනුගමනය කරන බවක් කීහ. කුඩා කල සිට මහණවි පන්සලක විසූ මට ප්‍රංශසිත්තරුවන්ගේ කලාව හැදෑරීමට අවස්ථාවක් ලැබුණු බව මතක නැත. එහෙත් පිකාසෝ වැනි ප්‍රසිද්ධ ශිල්පීන්ගේ සිතුවම් මා කවදාවත් දැක නැතයි කිව නොහැකිය. එහෙත් පිකාසෝගේ හෝ වෙන කිසි ප්‍රංශසිත්තරුවෙකුගේ සිතුවම් ගැන මාගේ සිත විශේෂයෙන් ඇදී ගියේ නැති බව නම් මට කිව හැකිය. එහෙයින් භාරතීය කලාකරුවන්ගේ විවේචනය අසා මම පුදුම වීමි. අනතුරුව මම නේපාලය හා භූතානයටද තිබ්බතයටද ගොස් ඒ රටවල තිබෙන තාන්ත්‍රික චිත්‍ර කලාව මැනවින් පුහුණු කළෙමි. මා ආපසු ලක්දුවට අවුත් මෙහිදී ප්‍රදර්ශනයක් පැවැත්වූ කළ විවේචකයන් කීවේ මටම හිමි වූ ශෛලයක් මා තාම හොයාගෙන නැතිව කියාය. යුද්ධයේ පැවති කාලයෙහි බ්‍රිතාන්‍ය හමුදාවට බැඳී ලක්දිවට පැමිණි සමහර කලාකරුවෝද කලා රසිකයෝද මාගේ සිතුවම් දැක ඒවා ගැන උනන්දු වූහ. මා ඇඳි සිතුවම් වඩාත්ම අලවි වූයේ ඒ දවස්වලය. යුද්ධ හමුදාවේ නායකයෙකු කැප්ටන් ඇඩම්ස් එංගලන්තයට අවුත් මාගේ සිතුවම් ප්‍රදර්ශනය කරන මෙන් මට ආරාධනා කළේය. මේ විදේශික රසිකයන්ගේ පැසසුම් වලින් ධෛර්ය ලක්මම යුද්ධය අවසන් වූ විගසම සිතුවම් විකිණීමෙන් ලැබූ සුවල්ප මුදලද රැගෙන නැව්නග එංගලන්තයට ගියනි. තෙපසකින් පමණ මම ඇඩම්ස් මහතාගේ ආධාරද ලැබ ලන්ඩන් නුවර ප්‍රදර්ශනයක් පැවැත්වීමි. එහිදීද විචාරකයන් කීවේ මාගේ සමහර සිතුවම් කෙරෙහි බලපා ඇත්තේ ප්‍රංශ චිත්‍ර සම්ප්‍රදාය බවය. මා ප්‍රංශ සිතුවම් දැක නැති බව ඔවුන්ටද පුවත්පත් වාර්තාකරුවන්ටද කී නමුත් ඔවුන් මේ වඩාත් හිතට ගත්තේ නැති බව මට පෙනුනි. ඔවුන් එසේ කියන්නට ඇත්තේ මා ඇඳි සිතුවම් අතරත් ප්‍රංශ සිතුවම් අතරත් කිසියම් සමානකමක් දුටු නිසා විය යුතුය. එහෙත් බලපෑමක් ඇති වූයේ කෙසේ දැයි මට පැහැදිලිව නොතේරේ. විචාරකයන් කුමක් කීවත් එංගලන්තයේදී නොයෙක් කලා රසිකයෝ මාගේ සිතුවම් දැක උද්‍යෝගිමත් වූහ. වරින් වර කිසිවෙක් මා හමුවන්නට අවුත් සිතුවමක් දෙකක් මිලදී ගනි. මා යද්දී ගෙන ගිය සිතුවම්ද එහිදී ඇඳි සිතුවම්ද විකිණීමෙන් මට අවුරුද්දක් පමණ එංගලන්තයෙහි යැපෙන්නට පුළුවන් විය. මාගේ සිතුවම් වඩාත්ම පසසුණු ලැබුවේ ඔස්ට්‍රියාවේදීය. ඔස්ට්‍රියානු කලා රසිකයෝ එංගලන්තයෙහිදී මාගේ සිතුවම් දැක වියෝනාවට ගොස් ප්‍රදර්ශනයක් පැවැත්වීමට මට ආරාධනා කළේය. ගමන් ගාස්තුවක් අන් සියලු වියදමත් ඔහු විසින්ම දරන ලදී. වියෝනාවෙහිදී මා පැවැත් වූ ප්‍රදර්ශනය ඉතාමත් සාර්ථක වූ බව මට කිව හැකිය. මගේ සිතුවම් බොහෝ ගණනක් විකුණා පමණක් නොව විචාරකයන්ගෙන් මට බොහෝ ප්‍රශංසාද ලැබුණේය. එහෙත් පුවත්පත්වල පළ වූ විවේචන හා ඡායාරූප මා ආඩම්බරයෙන් මගේ යහළුවන්ට පෙන්වන නමුත් ඒ ප්‍රදර්ශනය ගෙන වුවද මම වැඩි සතුටකට නොපමිණියෙමි. විචාරකයන් කීවේ මාගේ චිත්‍ර බෞද්ධ ධ්‍යාන මාර්ගයේ ප්‍රතිඵලයයි කියාය. මම මේ විශ්වාස නොකරමි. එංගලන්තයට ගොස් 6 මාසකට පමණ පසු මා සිවුරු හැර ගිහියෙකු වශයෙන් විසූ නමුත් ඔස්ට්‍රියාවේ පැවැත්වුණු ප්‍රදර්ශනය සඳහා මට නැවත සිවුරු හැඳගෙන පෙනී සිටින්නට විය. එසේ කළහොත් ප්‍රදර්ශනයට කිසියම් විශේෂත්වයක් ඇතිවන බව මගේ ඔස්ට්‍රියානු මිතුරා කී හෙයිනි මා ඒ අවස්ථාව සඳහා සිවුරු පැළඳගත්තේ. එහෙත් ඒ ක්‍රියාව මාගේ සිතට විරුද්ධ විය.
මගේ සිතුවම්වල කිසියම් නයිසාර්ගික වටිනාකමක් තිබේ නම් ඒවා අගය කළ යුත්තේ ඒ සඳහාය. මෙවැනි බාහිර අලංකරණ අනවශ්‍යයි මට හැඟුනි. මාගේ සිතුවම් බෞද්ධ දාන මාර්ගයක ප්‍රතිඵල නොවන බවද මම දනිමි. කලාකරුවාගේ ධාන්‍ය ආගමික ධාන්‍යට වෙනස් එකක් යැයි මම සිතමි. කෙසේ වෙතත් මම ඔවුන් කියන විදිහේ ධාන්‍යයක් වැඩූ කෙනෙක් නොවෙමි. සිවුරු හැර ගියායින් පසු හුදු චිත්‍ර කලාකරුවෙකු ලෙස මාගේ රටේ මට ජීවිකාවක් සපයාගත නොහැකි බව මම දැන සිටියෙමි. එහෙත් එංගලන්තයේහිද මට සැමදාම ජීවත් විය නොහැක. තනි කාමරයක් තුළට වී ලන්ඩනයේ ගත කළ ජීවිතයේද මට එපා විය. එහින් දෑවුරුද්දක් පමණ එංගලන්තයේ වාසය කොට මම ආපසු සිය රට බලා පිටත් වී සිය රටෙහි සියල්ලම සිදු වූයේ මා බලාපොරොත්තු වූ විදිහටය. මේ සමාජයේ මට තනක් ලබා ගැනීම උහට කරුණක් විය. මා මහණ වී සිටියදී මගේ සිතුවම් ඇඳීම ඇතමුන් විසින් ගරහන ලද බව මට නොයෙක් විට දැනගන්නට ලැබුණි. අප රට උගතුන්ගේ සැලකිල්ලට භාජනය වූයේ මා අඳින සිතුවම් හොඳද නැද්ද යන ප්‍රශ්නය නොව මා මහණදම් පුරන්නෙකුද නැද්ද යන්නේ. මෙහිදී මට සිතුවම් ඇඳීමට සුදුසු ඉඩකඩ හෝ එවැනි කටයුත්තකට වුවමනා කරන මානසික වාතාවරණය හෝ ලබාගත නොහැකි විය. මා ඇඳි සිතුවම් අලවි වුණේද කලාතුරකිනි. එහින් මා සතු වූ මුදල්ද ඉක්මනින් පිරිහෙන්නට විය. මුදලට වඩා ඉක්මනින් පිරිහුණේ මගේ කලාවය. මේ කරුණු සලකා මා වැඩිකල් මෙහි නොසිට ජපානයට යන්නට සැරසුණීය. ඔකියෝ ඒනම් ලී කැටයම් සිතුවම් කිහිපයක් මම පළමු වරට එංගලන්තයේදී දුටුවෙමි. ඒවා කෙරෙහි මගේ සිතෙහි මහත් ආශාවක් එවෙලෙහිම හටගත්තේය. දක්ෂ සිත්තරුවන් එතරම් විශාල සංඛ්‍යාවක් සිටින ජපානය වැනි රටක මට අනාගතයක් ඇතිවේ දැයි මම නොසිතුවෙමි. මට මෙහිම වූ ශෛලයක් සොයා ගැනීමේ ප්‍රාර්ථනයද මම අත්හැරියෙමි. සුවල්ප කාලයක් වෙනම මාධ්‍යයකින් අත්හදා බැලිය යුතුය යන අදහසින් මම ජපානයට යන්නට සිතුවෙමි. ඒ රටට පැමිණි මට වහාම හැඟුණේ බැලූ බැලූ අත විවිධ වර්ණයෙන් දැස පිනවන වෙන රටක් මා දැක නැති බවය. ගිනි පෙට්ටිය, තේ කෝප්පේ වැනි තමා පාවිච්චි කරන සෑම කුඩා දෙයකටම අපූරු හැඩයක් තමා විචිත්‍ර වර්ණයක් කවා සෞන්දාරයෙන් වට වී ජීවත් වීම ජපනුන් අගය කරන පරමාර්ථයක් බව මට පෙනුනි. සෞන්දර්යයෙන් යුතු පරිසරයක විසීම සිතකි සමත කිරීමේහිලා කොතරම් උපයෝගී වන්නක්ද. කඩයකට සාප්පුවකට ගියද, බොජුන් හලකට අවන් හලකට ගියද, සීරුවට නිර්මාණය කරන ලද කිසියම් සෞන්දර්යයකින් ඉන්ද්‍රියෝ පිබිදෙති. යන්ත්‍රයේ උපකාරයෙන් කෙරෙන නීරස ජීවිතයකට වුවද ඕහු රසයක් ඇතුළත් කරති. පැහැපත් වර්ණයන් කවා වානයේ බීරුණු ගතිය පහකර දමති. සිත්පිත් නැති යන්ත්‍රය තුළ ඕහු මනුෂ්‍ය හෘදයත් තැන්පත් කරති. කොතරම් යන්ත්‍ර පාවිච්චි කළත් තමා ගනුදෙනු කරන්නේ මැෂින් සමග නොව මනුෂ්‍යයන් සමග යන හැඟීම කෙනෙකුට ඇතිවේ. ජපානයේ පාරම්පරික ශිෂ්ටාචාරයේ බර තාම උසුලාගෙන යන්නේ ස්ත්‍රීන් යැයි මට හැඟී ගියේය. පැරණි කවීන් කියූ පරිදි සියුමෙලි යංගි අත්තමෙන් නැවි ඕහු කොතරම් ලාලිත්‍යයකින් ඒ බර උසුලද්ද. ඔවුන් කතා බහ කරන ලීලාවෙහි තේ කෝප්පයක් බත් බඳුනක් අතට ගන්නා සැටියෙහි මේ ශිෂ්ටාචාරයේ පිළිබිඹු වී පෙනේ. ඒ මේ අත තල්ලු කරමින් නගින බහින සෙනග අස්සේ නොකැලඹී තම කටයුතු කරන බටහිර ඇඳුමින් සැරසීගත් බස් සේවිකාවගේද යන එන්නම් පිළිගනිමින් ඔවුන්ට ස්තුති කරමින් කඩෙහි බඩු විකුණන වෙළෙන්දියගේද ගෙදර දොර බලාගන්නා ගෘහණියගේද නානා වර්ණ කූරුවලින් අලංකාර කරන ලද උස් කොණ්ඩයකින් හා පිටෙහි වැසූ විශාල සමනලයෙක්ගේ හැඩයට බඳින ලද ඇඟපදනින් සැරසී අමුත්තන්ට සංඝා කරන ගේෂා ස්ත්‍රියගේද සෑම ඉරියව්වක්ම පාරම්පරික අභ්‍යාසයක ලකුණු කැපී පෙනී. සෑම ඉරියව්වකම පරමාර්ථය අක්ෂිගෝචර හැඩයක් මවා පෑමය. මා දවස් කීපයක්ම ගත කළේ කුල්මත් වූ සිතකින් යුතුවය. හුදෙක් වටපිටාවේ මවා තබන ලද සෞන්දර්ය විඳ විඳ නිදැල්ලේ ඇවිදිමිනි. මා කබුකි ශාලාවට පිවිසියමි. නෝ නාට්‍ය බැලිමි. ගේෂා නැටුම් නැරඹුවමි. විසිතුරු පරිසරයකින් යුතුව සාදන ලද කෝපි ශාලාවල අඩ එළියෙහි වාඩි වී සෙසු අයමෙන් මමද පෑ ගණන් සංගීතයට කන් දෙමින් පසු වූයෙමි.
එහි වැහෙන බටහිර ශාස්ත්‍රීය සංගීතයෙන් මා වැඩි ආස්වාදයක් නොලැබූ නමුත් සිතට සෙද්දෙන එවැනි වාතාවරණයක කෝපි උගුරු උගුර බොමින් කාලය ගත කිරීමෙන් මම මහත් විවේක සුවයක් විඳිනු. කවර අතක බැලුවත් මගේ සිත ප්‍රීති ප්‍රමෝදයෙන් ඉල්පේ. රැඟුම් ශාලාවල වටපිටාවෙන්ද රංගභූමිවල අලංකාරයෙන්ද නළුවන්ගේ ඖද්ධාරයෙන් සේවය කරන අයගේ ආචාර සීලයෙන්ද මම නිතරම උදම් වෙමි. කබුකි බැලීමෙන් තරම් තිවුරු රසාස්වාදයක් මා කොතනකවත් ලබා නැතැයි මම සිතමි. තිරය ඉවත් කිරීමට ඔන්න මෙන්න තියා ලී පතුරු දෙකක් එකට ගැසීමේ හඬ ඇසෙත්ම මගේ සිතද රැස්ස සිටින්නවුන්ගේ මෙන් නොවිසිල්ලෙන් සැලෙයි. තිරේ ඉවත් වන විට විශ්මයෙන් හුස්ම අදින හඬක් ශාලාවෙහි පැතිරේ. නොදනුවත්වම මා කෙරෙද්ද එවැනි හඬක් පිටවේ. මොහොතකින් අපි සතවර්ෂ ගණනාවක් ඔබ්බට ගමන් කරනු. නළුවන් නටන කල පුරාතන භාරතීය රංග භූමියේ දුෂ්යන්ත රජු අශ්වරථයෙන් යන්නට ඇත්තේ මෙසේ යැයි මට සිතේ. බඹරෙකුගේ පීඩා ලැබූ ශකුන්තලා තම වෙහෙස දක්වන්නට ඇත්තේ මෙසේය. ශිබුයා සිට වඩා දුරින් පිහිටි ඔකුසාවා නැමැති ප්‍රදේශයේ මට ලාබෙට කාමරයක් ලැබුණි. එහි කොටස් දෙකක් විය. එක් කොටසක් පැදුරු ගසා වසන ලද පොළවකින් යුත් ජපන් පිළිවෙලේ කාමරයක් විය. මා රෑට නිදාගත්තේ ඒ පොළොව මත පුළුන් කොට්ටයක් එලාගෙනය. උදේට බිත්ති රාක්කය ඇතුළට කොට්ට මෙට්ට ආදිය තල්ලුකොට පසකින් තැබූ කුඩා මේසේද වාඩිවෙන කුසිමද ගෙන මම කාමරයෙහිම වැඩ කළෙමි. ඉර එළිය ඒ කාමරය තුළට මැනවින් පිවිසුණු හෙයින් මගේ වැඩට පහසු විය. අල්ලපු කාමරයේ පොළොව සදා තිබුණේ පැදුරු නැතිව තනිකර ලෑලිවලිනි. එහි බටහිර පිළිවෙලේ මේසයක් හා පුටු දෙකක්ද විය. ඒ ළඟින්ම වතුර පයිප්පේද ගෑස් ලිපද විය. මා කෑවේ කෑවේ එහිය. මම උකියෝ ඒ ශිල්පියෙකු වෙත ගොස් සිතුවමක් මුද්‍රණය කිරීම සඳහා එය ලෑල්ලෙහි කපන සැටිද පසුව වෙන වෙන ලෑලිවලෙහි කොටස් කපා සායම් කරන සැටිද පළමුවෙන් පුරුදු කළෙමි. උකියෝ ඒ ශෛලියෙන් සිතුවම් ඇඳීමට පෙර ඒ ශෛලිය හැඩ ගැසීමට හේතු කැටයම් ශිල්පය පිළිබඳ ප්‍රත්‍යක්ෂ දැනුමක් මා තුළ තිබුණොත් මැනවැයි මම සිතුවෙමි. ලී කැටයම් කපා සිතුවම් අච්චු ගැසීමේ කලාව හොඳින් පුහුණු වීමට සාමාන්‍යයෙන් බොහෝ කාලයක් ගතවන නමුදු 6-7 මාසයකින් මම සෑහෙන ප්‍රමාණයක කෞශල්‍යයක් ලබා ගතිමි. මට ඉගැන් වූ ශිල්පයා අත්කම් පිළිබඳව මා දැක් වූ දක්ෂකම ගැන මවිත වූ විලාසයක් දැක්වීය. ඔහු කීවේ මේ අතින් මා ජපනුන්ට වඩා දක්ෂය කියාය. මම ඔහුගේ වචනේ විශ්වාස නොකළෙමි. ජපනුන්ගේ අත්කම් පිළිබඳ දක්ෂතාවය මුළු ලෝකයේම ප්‍රසිද්ධ හේයින් මම ඔවුන් පෙරද උයමියයි ඇදහිම උහටය. එහෙත් මගේ අධික උනන්දුව නිසාත් මා බොහෝ වේලා ඔහුගේ චිත්‍රාගාරයේ වැඩ කළ නිසාත් ඔහු වෙත පැමිණෙන වෙන ගෝලයින්ට වඩා ඉක්මනින් මා සෑහෙන ප්‍රමාණයක හුරුබූටිකමක් ලබා ගන්නට ඇතැයි මම සිතමි. උකියෝ ඒ ශෛලිය මට තරමක් දුරට අවබෝධ වූ පසු මම ශිල්පියා වෙත යාම නතර කෙළෙමි. මම කාමරෙහි සිට සිතුවම් අඳින්නට වෑයම් කළෙමි. මට ඉගැන් වූ ශිල්පියා මා අඳින සිතුවම් ලීයක කපා මුද්‍රණය කර දෙන බව කීවේය. එහෙත් ඔහු වෙත ගොස් අච්චු ගස්වා ගැනීමට තරම් වූ සිතුවමක් මට ඇඳගත නොහැකි විය. මා ඇඳ සිතියම් හුදු අනුකරණ ලෙස මට පෙනුනේය. මා තරමක දක්ෂතාවයක් ඇති ශිල්පියෙක් වෙතත් නිර්මාණ ශක්තිය ඇති කලාකරුවෙකු නොවනු ඇතැයි මට නොයෙක්වර සිතුනි. වදෙන් පොරෙන් මම කාමරයෙහි නතර වී සිතුවමක් දෙකක් ඇන්දෙමි. ඒවා පිටගෙන ගොස් පෙන්වීමට ලැජ්ජා වූ හෙයින් මමම කැටයම් කර අච්චු ගැසිමි. මගේ හිතට හරියන වර්ණය ලැබෙන තෙක් මම එක සිතුවමක පිටපත් 10ක් 12ක් සෑදුවෙමි. එයින් මම සිතුවම් ඇඳීමෙහි මෙන් කැපීමෙහිද සායම් කිරීමෙහිද අභ්‍යාසයක් ලබා ගන්නට තැත් කළෙමි. පැරණි උකියෝ ඒ චිත්‍රකලාව පැනනැන්ගේ තෝකියෝ නගරයෙහි එදිනදා සිතුවම් කරන්නට තැත් කළ කලාකාරයින් අතින්ය. මේ මාධ්‍යෙන් වර්තමාන ජීවිතයේ නිරූපණය කළ නොහැකිදැයි මම කල්පනා කෙළෙමි. එන්නට එන්නට මට කාමරය තුළට වී නිවිහැනහිල්ලේ සිතුවම් ඇඳීමට සිතක් පහළ නොවීය. මගේ නිර්මාණ ශක්තිය හීනවත්ම මාගේ නොසන්සුන් ගතියක් අධික වන්නට විය. නිර්මාණයන්ට උවමනා කරන්නා වූ චිත්ත ඒකතාව කෙමෙන් මා කෙරෙන් ගිලිහී යන්නට විය.
උකියෝ ඒ සිත්තරුවන් මෙන් මාද පොදු ජීවිතෙහි ගැලී සිටිය යුතුය. මගේ ආත්ම විශ්වාසය අඩු වූයේ නිර්මාණයන්ට තුඩුදුන් කිසිවක් මා පරිසරෙන් උකහා නොගත් හේන් යයි මම සිතුවෙමි. ප්‍රථමයෙන් මා අවට වූ ජීවිතය අවබෝධ කරගත යුතුය. ඒ ජීවිතයේ හෘද ස්පන්දනය මට හාත්පසින් ඇසේ. එහි ආශ්වාස ප්‍රාශ්වාසය මගේ ඇඟට දැනේ. මා ලන්ඩන් නුවර සිටියදී කාමරයෙන් දුවගොස් වීදිවලට ඇදුනේ හාත්පසින් නැගා මීදුමෙන් මගේ පපුව තෙරපෙන්නාසේ මට දැනුණු හේයිනි. නැතහොත් මා එළියට ගියේ සතර දෙසින් මගේ දෑස වටකළ සුබුලුවන් බිත්තිවලින් නිදහස් වී නිල්වන් අහස දෙස බැලීමටය. එහෙත් මට අහසෙහි නිල් පෑයක් පෙනුනේ කලාතුරකිනි. මා ඇවිද්දේ මීදුමින් හා අඟුරුවලින් කීලිටි වූ වීදිවලය. එහෙත් මේ රටෙහි එළියට බසින මා වහා පිවිසෙනුයේ නොයෙක් වර්ණයෙන් හා විසිතුරු හැඩයෙන් බබලන පහන් කූඩු වලින්ද තොරණින්ද හා උඩුවියනින්ද අලංකාර කරන ලද මගකටය. නියෝන් එළියෙන් එළිවී මොහොතින් නිවී ගොස් නැවත වෙන වර්ණයකින් මතුවන චීන අකුරු දැන්වීම් ආත්පසින් බැබලේ. වැහි වැටීමට පෙර අහසේ වලාකුළු අස්සේ ඒ පැත්තෙන් මේ පැත්තට බඩගා දුවන විදුලි රේඛාසේ අහසේ නොයෙක් ආකාරයේ රූ සටහන් අඳිමින් නියෝන් නෙලි ඔබ මොබ දුවයි. දෙපසෙහි වයිවාරණ බඩුවලින් සරසන ලද සල්පිල් වලින් නිරන්තරයේ ඉරේෂ් මසේ සුම්මස්නේ දුම්මරිගොතෝ ආදී ආචාර පාට නිකුත්තේ. ඉඳහිට මා පසුකර යන බොජුන් හලක නැතහොත් අවන් හලක ගීගානේද අත්තාල දීමේද හඬ මගේ කනට ගොඳුරුවේ. රෑ මැදියම වනතුරු මම වීදි ඔස්සේ ඇවිදිමි. එහෙත් මා ඇවිදින්නේ මේ සමාජයෙහි පිටපවර වටේ යැයි මට සිටී. වාසල් දොරින් පිවිසුනද ඇතුළෙහි වන දේ බලාගෙන සිටීම මිස ඊට සහභාගි වීමට නොහැකිය. කඩයකට හෝ බොදුන් හලකට හෝ අවන් හලකට පිවිසීමට මා කුලෑටිය. මා පිවිස මොහොතකින් එහි ඇතිවන වෙනස මට වහා දැනේ. වෙළඳ සැලකට කියහොත් තරුණ වෙළෙන්දියෝ බිරාන්ත වී මා දෙස බලති. ඔවුන් මෙසේ බලා සිටින්නේ නිමේෂ මාත්‍රයකි. එහෙත් ඒ මට දැනෙන්නේ පැයක් හමාරක් ලෙසය. එක් බිතිව ධෛර්යමත් තරුණියක් අනෙත් වෙළෙන්දන් දෙස ඇස්කොනින් බලා මා වෙතට ඇවිත් සාමාන්‍යයෙන් අමුත්තන්ට ආචාර කරන ඉරේෂ් මසේ යන්නේ මට ආචාර කරයි. එතනින් මෙතනින් අහුලාගත් ජපන් වතන දෙක තුනක් මා ව්‍යවහාර කළ විට සියල්ලක්ම නැවත ප්‍රකෘති බවට පැමිණි. එහෙත් බොදුන් හලකට හෝ අවන් හලකට හෝ වසා තිබෙන දොර පසකට තල්ලු කර ඇතුල්වීමට නම් මීට වඩා ධෛර්යයක් වුවමනාය. කෙසේ හෝ සිත්තට දිරිනම්වා මා පිවිසිස් හැම විටකම ඇතුළෙහි පැවති ඔමරි කතා හෝ කොක්කඩ වහා නැවතේ. මේ නිශ්චලතාව පවතින්නේ තප්පරයකට පමණි. අහර බුදින්නන්ගේද මදුපානය කරන්නන්ගේද මුහුණුවල පෙනුම වෙනස් වන්නේ අල්ප මාත්‍රයකි. එහෙත් මුළු ලෝකයේ මහදිස්සියේ නැවතුනාසේ මට දැනේ. නොපමාව සිනා මුහුණින් යුතුව සේවිකාවක් කවුදුන් උණුදියෙන් පොගා මිරිකා දමන ලද අත්තිස්නයක් මා ඉදිරිහි තබයි. මොහොතක් නැවතුණු ලෝකයේ නැවත ගමන් කරන්නට පටන් ගනී. එතකද වුවත් මා තල්ලු කර විවෘත කළේ බාහිර දොරක් මිස ජීවිතයේ දොර නොවන බව නොබෝ වේලාවකින් මට පසක් වේ. ඔවුන් කනබොන දේ මොනවාදැයි මට නොතේරේ. එහි අපූරු රසයක් තිබෙන්නට පුළුවන්. ඒ විඳින්නට මට සිත්තේ. විසිතුරු හැඩහුරුකමින් යුතු ලස්සන කුඩා බඳුන් වල දමා එය කෝටු වලින් අහුලා බුදනු ලබන ආකාරයේ සිත්යන්නා සුලිය. එහි නියම රසය විඳින්නට නම් ඒ පිළිවෙලින්ම කෑ යුතුයයි මට සිතේ. මම ඒ වාගේ නම් නොදනිමි. මා ඉදිරියේ තබන ලද මිනුපත මට කියවිය නොහැකිය. ලී පුවරු වලින් ලියා ඉස්සරහා බිත්තියේ එල්ලා තිබෙන කෑම බීමවල නම් හා මිල මට අnder දෙමලය. කෝටු පාවිච්චි කිරීමට මගේ ඇඟිලි පුරුදු වී නැත. අවසානයේ මා ඉල්ලන්නේ නීරස උවද මා හොඳින් දන්නා බටර ටෝස් හා බැදපු බිත්තර නැතහොත් දෝග්‍ය. මා මේ කන්නේ ගෑරුක්කින්නේ. නොරිකෝ සිටි අවන්හලට මා පිවිසුනේ පෑ දෙකක පමණ වීදිවල ඇවිද පාළුව මගහර ගත නොහැකිවය. පිපාසය නිවා ගැනීමට කිසිවක් බී ආපසු ගෙදර යා යුතුයැයි සිතූ එක් රැයක මම ඒ අවන්හල පසුකර ඔබ මොබ දෙතුන් වරක් ගියමි. අසල තවත් අවන්හල් කීපයක් තිබුණි.
ඒ වාගේ ඇති වුණු සිනාහඬ මට පිටතට ඇසුණි. මා ඇතුල් වූහොත් ඒ සියල්ල නවතින සැටි මා කල්පනා කරේය. ඇතැම් අවන්හල්වල නාම පුවරු ඉංග්‍රීසියෙන් ලියා තිබුණි. ඒ වාගේ ඉංග්‍රීසි කතා බහ දන්නා සේවිකාවන් නැතයි මම සිතුවෙමි. මම ඔවුන් හඳුනිමි. පාරම්පරිකව ජපන් ස්ත්‍රීන් ඇබ්බැහි කළ ආචාරශීලය ඔවුන් තුළද දක්නට ලැබෙන නමුත් තැන් ඔවුන්නේ ආචාරශීලය වෙළඳ බඩුවකට හරවාගෙනය. එය මතු පිටට පෙනෙන ඔපයක් පමණි. ඇමෙරිකානු හේවායන් රවටා මුදල් ගසා කෑමට පුරුදු වූ ඔවුන්ගේ යටිහෘදය අනුකම්පා රහිතය. ඕහු මූලිච්ඡාවට නොයෙකුත් දේ කියා ඔබලවා වියදම් කරවති. ඔබේ ඇස් ලොකුය, නහය උසය. ඔබ කොයි තරම් දැකුම් කළු පුද්ගලයෙක්ද? ඔබේ වයස කීයද? 38යි. හැබෑවට 25කට වඩා යයි කියන්න බෑනේ. සෙයිලෝන්. ලංකාව බොහොම හොඳ රට. සෙයිලෝන් කෝචාවලට, ලංකාවේ තේවලට මම හරි කැමතියි. ඔබ ජපන් බසින් වචනයක් දෙකක් කතා කළහොත් ඔබට නිපෝන් භාෂා පරමේශ්වර යන විරුදාවලිය ලැබේ. ජපානය ගැන කවරකු වුවද දන්නා කරුණක් ඔබ සඳහන් කළොත් ඔබ පණ්ඩිතයෙක් වන්නේය. ඔබ ළඟ තිබෙන බීර වීදුරුව හිස්වන විට ඔහු එය පුරවති. ඔබේ හිස්කොට නැවත පිරෙනතුරු නොදනුවත්වම බලා සිටින්නේහිය. ඔවුන්ගේ සිනාහඬ ඔබට කනට වැටෙන්නේ රිදී කිංකිණිවල හඬක් මිනි. ඔවුන්ගේ හීන් ඇස්වල කාට නිරීක්ෂණයෙන් ඔබට උතුමරෝගී සිතුවමක ස්ත්‍රී රූපයක් සිහිවේ. ඔවුන් ඔබගේ සාක්කු වතපතගා හිස් කරන්නේ නැත. ඒ කටයුත්ත ඔහු ඔබලවාම කරවති. මිදෝරි නම් අවන්හලට මා පිවිසියේ එයින් කටහඬවල් හෝ ගීහඬවල් නිකුත් නොවූ හේවි. එය තෝරා ගැනීමට තවත් එක් හේතුවක් තිබුණි. මදුපාන වර්ගයන්හි මිලලියා අකුරු හා ඉලක්කම් පමණක් එලි කරන ලද කළු පැහැති වීදුරු පුවරුවක් මිදෝරිය ඉදිරියේ වීය. විදේශිකයින් සඳහා තිබෙන අවන්හල්වල බීමවලට වඩා මිදෝරියෙහි බීමවල මිල අඩු වීය. නියම මිල දැනගෙන පිවිසීමෙන් මට එදා වියදම් කළ හැක්කේ කීයක්ද කියා කලින් තීරණය කරන්නට ඉඩ ලැබේ. මා පළමුවෙන් අවන්හලට ඇතුළු වූයේ තාත් කියායයි නොරකෝ පසුදිනක මා සමග කීවාය. ඒ කෙසේදැයි මා ඇසූ විට සුළඟක් මෙන් යයි ඈ විස්තර කළාය. මා දෙතුන් වරක් ඒ වීදිය ඔපමොප ඇවිද හදිස්සියේ තීරණය කර ඇතුළට වන්නට ඇත්තේ ඒ ලෙසින් විය හැකිය. එහෙත් මා ඇතුල් වූ විට කිසි කෙනෙකු බිරාන්ත වී බැලුවේ නැත. මිදෝරිය කුඩා අවන්හලක් විය. අර්ධ කවයක ආකාරයෙන් සාදා තිබුණු කවුන්ටරේ වටා උස් බංකු මත 10-12 දෙනෙකුට වඩා එහි වාඩි වී සිටියේ නැත. සාමාන්‍ය අමුත්තෙකු පිවිසුණු කලකමින් නොරිකෝ මට ඉරේෂ් මසේ කියා ආචාර කොට සිරිත් පරිදි උණ බඳුනක තබන ලද අත්පිස්න මා ඉදිරියේ තබා වෙන පාන් කඩේකින් කවුන්ටරේ පිසදැනීය. මා බීමක් ඉල්ලීමට පෙර මාගාව සිටි කෙනෙක් මා සමග කතා කරන්නට පටන් ගත්තේය. ඔහු ලංකාව හා ඉන්දියාව පිළිබඳ දේශපාලන තොරතුරු හොඳින් දැන සිටියේය. ඔහු ටෝකියෝ විශ්වවිද්‍යාලයේ නීති ශාස්ත්‍රයේ ඉගැන්වූ තරුණ ආචාර්යවරයෙකු බව මට පසුව දැනගන්නට ලැබුණි. එදා නොරිකෝ කහපාටට හුරු කිමෝනාවක් ඇඳ සිටි බවත් මට මතකය. ඈත් ලස්සන තරුණියක් යැයි ඒ වෙලෙහි මට හැඟුණේ නැත. එහෙත් ඇයගේ කිසියම් සීදේවි පෙනුමක් තිබුණු බව මට හැඟුණි. ඇගේ තොල්වල සායම් ගා තිබුණේ නැත. උඩු අතට පීරා තිබුණු ඇගේ කොණ්ඩය ඉනතෙක් පිටුපසට වැටුණි. සාමාන්‍ය ජපන් ස්ත්‍රීන්ට නැති මෙම කේශ කල්යාණයේ ඇගේ විශේෂ අංගයක් බව මට වහා පෙනුණි. ඈ තම කුඩා දෑස මා වෙත හෙලා අවංක සිනාවක් පහළ කළාය. අප සියලු දෙනාම සමග කතා බහ කරමින් විහිළු තහළු දොඩමින් එක් එක් කෙනා ඉල්ලෝ බීම වර්ග සාදමින් රටකජු ආදිය සමග ඔවුන් ඉදිරියෙහි ඒවා තබමින් ඈ ඉතා හුරුබුහුටි ලෙස සිය කටයුතු කළාය. ඒ අවන්හලෙහි වැඩ කිරීමට ඈ හැරුණු විට තවත් ස්ත්‍රියක්ද සිටියාය. නොරිකෝගේ දෑස හා නහය කුඩා විය. ඇගේ මුහුණ වටකුරු විය. එහෙත් අනිත් ස්ත්‍රියගේ පෙනුම හාත්පතින්ම වෙනස් විය. උස නහයකින් හා ලොකු ඇස් දෙකකින් යුතු වූ ඇය යුරෝපීය ස්ත්‍රියකට සමාන වූ ආය. ඈට අවුරුදු 45කට වඩා වයස ඇතැයි මම සිතුවමි. එදා මා වැඩි වේලාවක් ඒ අවන්හලෙහි සිටියේ නැත.
එහෙත් සෑමදාම හවස් වෙන විට මාගේ දෙපා ඉබේම ඇදී ගියේ ඒ දෙසටය. ඊට ඉස්සර මා අවන්හලකට ගිය හැම විටම වාගේ එයින් පිටවන්නේ මහත් නිදහසක් ලැබූ ලෙසකිනි. අවන්හල් සේවිකාවන්ගේ පිටත්තර පෙනෙන ආචාර ශීලියට යටින් ටික ටික මතුවන අවිනීතකම් මාගේ සිත කලකිරවයි. මාගේ සිතට හිරිකිතක් ඇතිකරන කිසියම් මිරියව්වක් හෝ රළු ස්වරයක් හෝ බොරු චාටුවක් හෝ තදගතියක් හෝ නොබෝ වේලාවකින් අනාවරණය වේ. මා වහා එතනින් පලා ගොස් නැවත ඒ පැත්තටවත් නොයමි. එහෙත් මිඩෝරි අවන්හල සෙසුතැන්වලට වඩා වෙනස් විය. උදේ සිට හවස් වනතුරු කාමරයෙහි ඇතුළට වී වැඩ කරමින් සිටි මට එහි ගොස් කතාබහ කරමින් පැයක් හමාරක් ගත කිරීම හිතට මහත් සුවයක් ගෙන දෙන්නක් විය. අපට අලුත් යාළුවෙක් හම් වුණා යයි කියමින් වැඩිමාල් ස්ත්‍රිය දෙවැනි දා මා අනිත් අයට හඳුන්වා දුන්නාය. නොරිකෝ සෙසු අමුත්තන් සමග සතුටු සාමිච්චියේ දොඩන අතර මා දෙසට හැරීද වචනයක් දෙකක් කියයි. ඇයට සියලු දෙනාම ආමන්ත්‍රණය කළේ නුන් චන් කියාය. මේ නොරිකෝ චන් යන්නේ කෙට කිරීමක් යැයි මට සිතුනි. සාමාන්‍යයෙන් වැඩිහිටියන්ගේ නමේ අගට එදෙන්නේ සං කියාය. චන් යයි අමතන්නේ කුඩායට පමණි. ඇතැම් විට හුරතලයට කුළු පහකමටද කෙනෙකුට චන් කියා ආමන්ත්‍රණය කළ හැකි යැයි මා කල්පනා කළෙමි. නොරිකෝට අවුරුදු 20කට වඩා විය නොහැකි යැයි මට හැඟුණි. මා ජපන් බස දැනගෙන සිටීම තමාට පහසුවක්සේ සැලකුවා මිස ඒ ගැන ඈ අමුතු පුදුමයක් නොදැක්වුවාය. ඇය වෙන ස්ත්‍රීන් මෙන් ඔබ හොඳ නිහන්ගෝ ජපන් කතා කරනවා නේ යැයි මැසිවිලි හඬකින් මට කීවේ නැත. ඒ අවන්හලට බොහෝ අය නිතර නිතර එන්නට පුරුදු වූයේ නොරිකෝගේ මිතුරු ලීලාව නිසා යැයි මට සිතුනි. ඇය සියලුම අමුත්තන් හැසුරුවේ ලාබාල තරුණියක මෙන්නෝ මිනිස් චරිත ගැන අත්දැකීමක් ලැබූ වැඩිහිටි ස්ත්‍රියක් මෙන්ය. වරක් මැදිවියෙහි මිනිසෙක් මදක් මත්ති නොරිකෝ ලස්සනයයි කියනු මට ඇසුනි. ඇය තැන්පත් ලීලාවකින් ඔහුට ස්තුති කළාය. ඔහු රෑවනතුරු බොමින් කිහිප විටක් ඇයට මෙවැනි ඇවිටිලි බස් දෙඩුවේය. බොහෝ වේලා වූ ඇසිපිය නොහෙලා ඇය දෙස බලාගත් වනම සිටියේය. නොන්චන්ගේ මූණ නොබලා මට දවසක්වත් ඉන්න බෑයැයි ඔහු කීවේය. නොරිකෝ තමාට පුරුදු විනීත බවෙන් නොතරවම දැන් නොකුසන් බිරිඳ බලාගෙන ඉන්නවා ඇති වැඩිය පමාවෙන්න නැතුව යන්න මා දිහා බලන්න ඕනේ නම් ආයෙත් හෙට එන්න බැරිය යැයි කීවාය. ඔහු වහා මෙල්ලවි තමාගත් බීමල්ට ගෙවා යන්නට ගියේ. අප කබුකි ගැන කතාවට වැටුනේ කෙසේදැයි මට හොඳටම මතක නැත. ගේෂා ස්ත්‍රීන් හෝ යොෂිවරා අභිසාරිකාවන් මෙන් වර්තමාන අවන්හල් ස්ත්‍රීන්ද නොයෙකුත් දේ ගැන කතා කිරීමෙහි දක්ෂ වුවද ඔවුන් කබුකි වැනි කලාවක් කෙරෙහි උනන්දුවක් දැක්වූයේ කලාතුරකින්. නොරිකෝද මා සමග කතාබහ කිරීමට මාතෘකාවක් කෙසේ හෝ සොයාගත යුතු නිසා කබුකි ගැන සඳහන් කළාදැයි මා තුළ අල්ප මාත්‍රයක සැකයක් ඇති විය. ඈ කුමක් නිසා හදිස්සියෙන් එවැනි කතාවක් ඇදගත්තාද? ඈ කීප දෙනෙකු සමග බොහෝ වේලාවක් කිසියම් දෙයක් ගැන විහුසුලුව දොරමින් සිටියාය. ඔවුන් දෙඩුවේ කුමක් ගැනදයි මට මැනවින් තේරුණේ නැත. පවත්වන ලද රැංගුමක් ගැන විය යුතුයැයි මට යාන්තම් සිතුනි. ඔවුන් දොඩන අතර මාගේ සිතට තනි බවක් පිවිසියේය. මා ඒ සමාජයෙන් පිටස්තර කෙනෙකුය යන හැඟීම නැවත මට ඇති විය. මම නිශ්ශබ්දව හෙමිහිට මීවිත උගුරු උගුර හිස් කරමින් සිටියෙමි. ඈ මාගේ සිත ඉවකින් දැනගෙනමින් මා දෙසට හැරුණාය. මම කබුකිවලට හරි කැමතියි. ඈ තම හිස කරකවා දැස පියාගෙන කීවාය. කබුකි නාට්‍ය අතර මා බොහෝ ප්‍රියකර කන්ජින් චෝ ඈ දැක තිබේදැයි මා ඇසුවෙමි. ඔහු දැකලා තියෙනවා අවුරුදු දෙකකට ඉස්සර කබුකි සාශාලාවේ මේ ළඟදිත් ආයෙමත් දැක්කායයි ඈ පිළිතුරු දුන්නාය. මා පළමුවරට කබුකි රංගශාලාවකට ඇතුල් වූ දිනෙහි වාසනාවකට මෙන් එහි රඟ දක්වනු ලැබුවේ කන්ජින් චෝය. එදා එන්නසුකෝ ඉචිකාවා නම් නළුවා බෙන්කේගේ චරිතය නියම වීර රසයකින් යුතුව නිරූපණය කළ සැටිත ඔහු හන්මිචයට පැමිණි විට රැස්ස සිටි පිරිස අමුතු ස්වරයක් අවරූඪ කරගෙන ඔමදකයෝ කියා කෑගසූ සැටිද අත්පොලසන් දෙමින් තම සතුට ප්‍රකාශ කළ සැටිද මට හොඳින් මතකය. ළඟදී දැක්කේ කොහිදිද? මොජිසා ශාලාවේ. කිචියමෝන් කණ්ඩායමයි නැටුවේ. කොෂිරෝ නම් ආයේ තහන්න ඕනේ නෑ.
බෙන්කයි හැටියට ඉතාම ලස්සනට නැටුවා. නමුත් තොගසි හැටියට ආපු කන්‍යා නම් මගේ හිතට ඇල්ලුවේ නැහැ. ඒ වුණත් කන්‍යා මොරිතෝ ප්‍රසිද්ධ නළුවෙක් මම කීවෙමි. ඔහු හැබෑ තමයි. තොගසි හැටියට කැපෙන්නේ නැත කියලයි මම කිව්වේ. කබුකිසා ශාලාවේ නැටුවේ දන්ජිරෝ ඉචිකාවා. ඉන්නිසුකෝගේ පුතා. බොන්කයි හැටියට වැඩියම ප්‍රසිද්ධිය කොෂිරෝ නේද? මන්නම් තාම එයාව දැකලා නැහැ. ඔව්. කොෂිරෝගේ තාත්තා තමයි ඉස්සර හිටන්න බොන්කේ හැටියට නටලා ප්‍රසිද්ධ වුණේ. මට නම් ඔය විශේෂය කියන්න බෑ දැක්කත්. ඉන්නසුකෝ නටපු හැටි ඉතාම අගේ කියලයි මට හිතුනේ යයි මම කීවෙමි. එයාවත් බලන්න ඉඩක් ලැබුණොත් එතකොට අපට ඒ ගැන සාකච්ඡා කරන්න පුළුවන් යයි ඈ සිනාසෙමින් කීවාය. අමුත්තකු පැමිණි හෙයින් නොරිකෝ මගෙන් සමාව ඉල්වා ඔහුට බීමක් පිළියෙල කරන්නට පටන් ගත්තාය. ඇය ඒ අවසන් කොට මා සිටි තැනට නැවත ආවිට මම කතාව ආයෙමත් ආරම්භ කළෙමි. ලබන මාසයේ කිකුගුරෝ කණ්ඩායම නටනවා කබුකි ශාලාවේ යැයි මම කීවෙමි. හැබෑවට මම කිකුගුරෝ කණ්ඩායම දැකලා නෑ. එබිසොයි ෂොරුකුයි කොෂිරොයි සහෝදරයෝනේ දන්නවාද? ඔව් මම දන්නවා. කොෂිරෝ කීචෝමන් කණ්ඩායමෙයි මම පිළිතුරු දුන්නෙමි. හැම දෙයක්ම දන්නවා. අපටත් වඩා හොඳටයි ඇය සතුටින් සිනාසී කීවාය. ඇයි කොෂිරෝ බැඳලා ඉන්නේ කිචියොමොන්ගේ දුව? හැබෑවට ඒ තරම් හොඳට මන් දැනගෙන හිටියේ නෑ. ඔය පවුල්වල විත්තිහෙම මමද විහිළුවට මෙන් කීවෙමි. මේ මාස දෙක තුනේ සලාකපත් ගන්න අමාරුයිනේ. ආවට ගියාට මෙන් කියමින් ඇය පළමුවෙන් කතා කරමින් සිටි ඇය සමග නැවත කතාවට වැටුණාය. මද වේලාවකට පසු නොරිකෝ මගෙන් ඇසූ ප්‍රශ්නයකට මම තිගැස්සුනිමි. මම ඉබෙන්දක් බලාපොරොත්තු නොවූයෙමි. දවසක් යමුදු කපුකි බලන්නේ හදිස්සියෙන් නැගේ මුවින් පිට විය. අනෙක් අයට ඒ ප්‍රශ්නය ඇසෙන්නට ඇතැයි මට මදක් ලැජ්ජා පහළ විය. මා තුළ හටගත් ක්ෂණික කෝලය අවබෝධ කරගෙනමින් නෑ සෙසු අමුත්තන් දෙස හැරි කපුකි ගැන හැම විස්තරයක්ම දන්නවා යැයි කීවාය. අනතුරුව ඈ අප දෙදෙනා අතර වූ කතාව ඔවුන්ට කියා දුන්නාය. ඔවුන් මා දෙස බැලුවේ විශ්මයට පත් වූ විලාසයක් තම මුහුණුවලට ආරූඪ කරගෙනය. නොරිකෝ ඇසූ ප්‍රශ්නය ගැන මම පසුව හොඳින් කල්පනා කළෙමි. අවන්හලට පැමිණි සියලුම අමුත්තන් සමග ප්‍රිය සල්ලාපෙහි යෙදීම ඇගේ රාජකාරිය වූ හෙයින් ඇය මා සතුටු කරන්නට එසේ කියන්නට ඇතැයි මම සිතුවෙමි. එහෙත් ඇත්ත වශයෙන් ඇය මා සමග කබුකි බලන්නට යන්නට අකමැති නැත්තම් මා මේ අවස්ථාව අත්හැරිය නොයුතුය. කබුකි නාට්‍යෙහි නියම ආස්වාදය ලබන කෙනෙකු සමග රංගහලකට යෑම විදේශිකයෙකු වශයෙන් තනිවම ගොස් ඉංග්‍රීසි වැඩසටහන කියවමින් රැඟුමේ රස විඳින්නට තැත් කිරීමට වඩා වටිනා අත්දැකීමක් යැයි මා විශ්වාස කෙළෙමි. තම සංස්කෘතියෙන්ම තමන්ට උරුම වූ ලැදිකම ඇති ප්‍රේක්ෂකයන් නළුවන් හන්මිචිය දිගේ ශාලාව හරහා රංගභූමියට පිවිසෙන විට එනකල් බලාගෙන සිටියායයි කෑ ගැසෙමින් ඔවුන්ට ආචාර කරන්නේද රැඟුම්බල උත්සන්න අවස්ථාවන්හි ඔවුන්ගේ ගෝත්‍රනාම හඬනගා කියන්නේද ලේහි හටගත් සහජ උණුසුමකිනි. විදේශිකයෙකුට නරබන්නන්ගේ මෙවැනි හැසිරීම් බලා ඒගෙන මවිතු වෙන විනා නියම රසයක් අත්විඳිය නොහැකිය. කබුකිගෙන දොඩන විට නොරිකෝගේ මූනෙහි ඇති වූ ආලෝකය තමා විදි අපූරු ආශ්වාදය සිහි කිරීමෙන් ඈතුළ නිතතින් හටගත් ප්‍රබෝධයේ ලකුණක් බව මට වැටහුණි. ඉන් පසු දවස් කීපයක්ම එවැනි කතාවකට ඇය ඇදගන්නට මා නොයෙක්වර සිතූ නමුත් ඊට ඉඩක් නොලැබුණි. අවන්හලට පැමිණි නොයෙක් තරුණයන් සමඟ නොරිකෝ කුළු පහ කමින් දෙඩූ සැටි දුටු මම වඩාත් කුලෑටි වීමි. මා ඒ සමාගමට අයිති නැති බව මට වඩ වඩා අවබෝධ විය. මා නොරිකෝ ගැන දැනගත්තේ අද ඊයේය. එහෙත් මේ අය බොහෝ කල් සිට ඇය හඳුන්වනවා ඇත. ඔවුන් කතා බහ කරන බස මට තේරෙන්නේ යාන්තමිනි. ඔවුන් සඳහන් කරන්නේ තම තමන්ගේ අත්දැකීම් ගෙනය. නොරිකෝටද එවැනි අත්දැකීම් තිබෙන්නට ඇත. මා ඒ සියල්ලෙන්ම පිටය. සෙස්සන් මෙන් නොරිකෝ සමග මට කුළු පහ විය නොහැකි බව කල්පනා වුණු විට මාගේ සිත කනස්සලු වූ නමුත් අන් අතකින් නම් මට ඒ අවන්හලෙහිදී පාළුවක් නොදෙනෙමි. එහි පැමිණි අය මා සමග නොයෙක් දේ දොඩති. මට සුරාවෙන් සංග්‍රහ කරති. තරමක් මත් වූ විට ඔහු තම සහජ කෝලයෙන් මදක් මිදී ඉතා සුහද වෙති. ඔවුන් නිතරම අසන්නේ ජපානය ගැන මගේ හැඟීම් කෙසේද කියාය. මා ජපානයට කැමති බව කී විට ඔහු අවංකවම සතුටු වෙති.
ජපානයේ වෙනත් පෙරදිග රටවල් සමග නැවත මිතුරුකම් පවත්වා ගත යුතුයයි ඔවුහු පවසති. යුද්ධය ගැන ඔවුන් දොඩන්නේ ලැජ්ජාවකින් හා පශ්චත්තාපයකින්ද යුතුවය. යුද්ධය නම් එපා කරපු දෙයක්. යුද්ධය භයානකයි. යුද්ධය අපට හොඳටම අප්‍රියයි. ඒවා තවත් ඕන් නෑ. ඔවුන් කියන්නේ මුළු හෘදයෙන්මය. ජපානයේ වෙන පෙරදිග රටවලට වඩා දියුණුයයි මා කී විට ඒ වුණත් අපි යුද්ධයෙන් පරාද වුණානේ. ඔහු චින්තා පරවාශව කියති. ජපානයේ යුද්ධෙන් පරාද වුණාට මොකද? පෙරදිග රටවල් ජපානය නිසා නිදහස ලැබුවා නේද? තම ආත්ම ගෞරවය රැක ගැනීමට මෙන් කෙනෙක් කියති. නොරිකෝ සමග කබුකිගෙන නැවත දෙඩීමට මට ඉඩක් ලැබුණේ සති කිහිපයකට පසුවය. මා මාසකින් දෙකකින් ටෝකියෝ හැර කියොතෝවට යන්නට සිතාගෙන සිටි දවස්වල ඒ අවස්ථාව එළඹුණේය. මා අත තිබුණු මුදල් ඉක්මනින් අවසන් වේගෙන යන බව මට වැටහුණි. මම 4-5 දිනකට ඉංග්‍රීසි උගන්වා ස්වල්ප ආදායමක් ලද්දෙමි. ඒ හැර දෙතුන් පළක කතාවල් පැවැත්වීමට මට ආරාධනා ලැබුණි. ඒ තැන්වලදීද මා කතා කළේ මහායාන බුද්ධාගම හා එයින් කලාවට ලැබුණු රුකුල ගෙනය. තිබ්බතයේහිදීද නේපාලයේහිද මහායානය අවබෝධ කර ගැනීමට අවස්ථාව ලැබුණු මට එය කෙරෙහි නිතතින්ම ඇල්මක් ඇතිවිය. ඉස්තවීරවාද රටකින් පැමිණි මවැන්නෙකු මහායානය ගැන ප්‍රශංසාත්මකව කතා කරනු ඇසූ ජපන්ු මා කෙරෙහි පැහැදුනහ. සාමාන්‍ය ලාංකිකයන්ගෙන් ඔවුන්ට නිතරම අසන්නට ලැබුණේ ජපානයෙහි බුද්ධාගමක් නැත යන මතයේය. කතාවක් පැවැත්වීමට මා කැඳවුණු ලැබූ සෑම අවස්ථාවකදීම මට සිරිතක් වශයෙන් සුළු මුදලක් ගෙවන ලදී. මේ කෙසේ වෙතත් ටෝකියෝවේහිදී මට වියදම් අධික විය. කිසිවිටක සිතට සැනසීමක්ද නොලැබුණි. සිතෙහි හටගත් නොසන්සුන්කම නිසා පැය ගණන් අරමුණක් නැතිව ඇවිත මම වෙහෙසට පත්වීමි. පාළුව නැති කර ගැනීමට නොවරදාම හවස අවන්හලකට යාම නිසා මුදල් අපතේ වියදම් විය. මිදෝරිය සොයාගත් දා සිට මේ වියදම් මට පාලනය කරන්නට හැකි වූ නමුදු එහි නිතර නිතර යාමට මම පසුව දී මදක් කුලෑටි වීමි. ඒහින් මම වෙන අවන්හල් වලට පිවිසියමි. එදා මා මිදෝරියට ගියේ මදක් රැවීය. එහෙත් තවමත් කීප දෙනෙක් එහි සිටීහ. දෙසතියකට පමණ පසු මා දැකීමෙන් සතුටටපත් විලාසයක් දැක් වූ නොරිකෝගේ මුවින් අකණ්ඩ වාග්ධාරාවක් මා වෙත ගලා ආවේය. මට ඒ සියල්ලක් නොතේරුණු නමුදු පසුගිය සිකුරාදා මා එනතුරු තමා බලාගෙන සිටි බවක් ඇය පැවසුවායයි මට හැඟුණි. ඊට පෙර දවසක මට බීරදී සංග්‍රහ කළ හිරකෝවාසන් ස්වල්ප වේලාවකට ඉස්සර ඇවිත් ගිය බව ඇය කීවාය. ඔහු මාගෙන ඇසුවේලු. මා සිකුරාදා දවස්වල සිරිතක් වශයෙන් එහි එන බවක් ඇදහීමට ඇයට කවර හේතු තිබුණේදැයි මට තේරුම් ගත නොහැකි විය. මා එවැනි නියමිත දවසක එහි ගිය බව මට මතක තිබුණේ නැත. නොරිකෝ මා මෙසේ පිළිගත් වේලේ අසල සිටි තරුණ යුවලක් සිනා මුහුණින් යුතුව කුළු පහ ලෙස මා දෙස බැලූහ. අවන්හලේ වැඩ කළ වැඩිමාල් ස්ත්‍රිය මා සෙස්සන්ට අනුන්වා දුන්නාය. මේ දෙවෙන්දරාසන් අපේ අලුත් යාළුවෙක් යැයි ඇය කීවාය. එදා මිදෝරයට පැමිණි සියලු දෙනාගේම සැලකිල්ලට මම ලක්වීය. මගෙන් අසන ලද නොයෙකුත් ප්‍රශ්න නිසා මට එක් අවස්ථාවකදී ලැජ්ජාද ඇතිවිය. දෙවෙන්දරාසන් මොන විදිහේ කෑමද කන්නේ? නොරිකෝ ඇසුවාය. මම ජපානයේ කෑමට තමයි කැමති. ජපානයේ කොයි කෑමක් කනවාද? ඔව් මම දැන් හැම විදිහේම කෑම කනවා. දෙවෙන්දරාසන් සුකියකි තෙම්පුරා ආදියට කැමති දැයි කෙනෙකු ඇසීය. ඔව් මම කැමති. නමුත් ඒවා අලුත් කෑම වර්ග නේද? මේජි අවධියෙන් මෙහා හදපුවා. නියම ජපන් කෑම නෙවෙයි මා පිළිතුරු දුනිමි. සියලු දෙනාම පැහැදුණු විලාසයකින් මා දෙස බැලූහ. අපට වඩා හොඳට දන්නවානේ ජපානය ගැන. මොන කෑම ජාතිවලටද වැඩියම කැමති යයි තවත් කෙනෙකු ප්‍රශ්න කළේය. මම වැඩියම කැමති සුෂී වලටයි ශෂින් වලටයි. ඔහු වඩාත් මමිත වූහ. හැබෑවටම පිටරට අය ඒවා කන්නේ නෑ නේද සාමාන්‍ය? නෑ තමයි. ඒත් පුරුදු නම් කැමති වෙන්න ඕන. වෙන රටවලත් මාළු කනවාද උයන්නේ නැතුව? නෑ මං හිතන්නේ ජපානයේ විතරයි. චීනයේ සමහර පළාත්වල කනවා නේද? මං හරියට දන්නේ නෑ. මං චීනයට ගොහින් නෑ. අවන්හල මදක් හිස් වෙන තුරු මම වීදුරුවත් තොල ගසමින් එහි සිටියෙමි. එහෙත් ඉක්මනින් හිස් වන හැඩක් නොපෙනුණි. රෑ බෝ වෙන තෙක්ම අමුත්තන් අඩුවනු වෙනුවට තව තවත් අය පැමිණියහ.
සියලු දෙනාටම නොරිකෝ ආචාර කළේ බොහෝ කලක සිට හඳුනාගෙන සිටි අය නැවත මුණ ගැසුණු විටක මෙනි. මාළඟ සිටි අය තම තමන් අතර දොඩන්නට පටන් ගත් කල මම නොරිකෝට කතා කළෙමි. මේ මාසේ නටන කබුකි කවදද බලන්න යන්නේ? කවදා හරි යමුයි කියමින් නෑ අමුත්තකු ඉල්ලු බීමක් මිශ්‍ර කරන්නට පටන් ගත්තාය. එදා කබුකි බලන්නට යමුයයි ඈ කීවේ තමා ඇත්තෙන්ම යාමට අදහස් කළ නිසා නොව උදෙක් පිළිසඳර එළියම සඳහායයි මට නැවතත් සිතුනි. නොන්චන් ඉක්මනට විවාහ වෙන්න යන වග කපට ආරංචි ඒ හැබෑද කෙනෙක් ඇසිවේය. නෑ කවුද කිව්වේ? එහෙම කල්පනාවක් නෑ දැන්න. ඈ නොපෙකෙල පිළිතුරු දුන්නාය. නොන්චන් අවුරුදු 10ක් හිටියොත් මන් නොන්චන් එක් විවාහ වෙනවා. නොරිකෝ කෝපෝ විලාසයක් ආරූඪ කරගෙන ඔහු දෙස බැලුවාය. මම ලබන අවුරුද්දේ පාස් වෙලා ඇමරිකාවට යනවා. ගිහිල්ලා අවුරුදු 10කින් ආපසු එනවා. නොන්චන් ඉන්නවාද එතකල්? අවුරුදු 10ක් වෙනකොට මම නාකි ගෑණියෙක් වේවි. ඈ නැවත සිනාසෙමින් කීවාය. එහෙනම් මෙන්න මාත් එක්ක ඇමරිකාවට. ඇත්තෙන්ම ඇමරිකාව හොඳ රටක් වුණත් මම වැඩිය කැමති ඉන්දියාවට යන්න. මම කැමති ඉන්දියාවේ නැටුම් ඉගෙන ගන්න. මෙහෙම මෙහෙම බෙල්ල නටවන්නයි ඈ මා දෙස බලමින් භාරතීය නිළියක් මෙන් බෙල්ල නටවන්නට තැත් කළාය. නොරිකෝසන් ඉන්දියාවේ නැටුම් දැකලා තියෙනවාදයි මම ඇසිමි. ඕ මං සැරයක් දැක්කා. සාරාභාවේ නිළිය. ඈ කවුන්ටරේ පිටිපසින් එළියට ඇවිත් මා හා වෙනත් කෙනෙකු අතර වූ හිස් බංකුවක් මත වාඩි වූවාය. ඔනේසන් අක්කා යන තේරුම ඇති වචනයකි. තනියම පුළුවන්ද? ඈ වැඩිමල් සේවිකාවකින් ඇසුවාය. පුළුවන් පුළුවන්. නොන්චන් ඔහොම ඉන්න. නොරිකෝසන්ට ජපන් නැටුම් පුළුවන්දයි මම ඇසිමි. ටිකක් පුළුවන්. ඉස්කෝල යන දවස්වල ඉගෙන ගත්තා. මම උගන්වන්නම් දෙවෙන්දරාසන්ට ලේසි නැටුමක් දෙකක්. ඉතාම හොඳ තෑග්ගනි. යනකොට ගෙනියන්න. හදිස්සියෙන් හටගත් උනන්දුවකින් මෙන් ඈ කීවාය. බොරු නේද? මාත් එක කබුටි බලන්න යනවායි කීවේයයි මම ඇසුනි. නෑ බොරු නොවේයයි කියමින් ඈ තම දිනපොත ඔඩොක්කුවෙන් ගත්තාය. මෙන්න මේ දවස්වලින් ඕන දවසක් හොඳයි. කාමකෝදෝ තේරෙනවයි. අඟහරුවාදා බ්‍රහස්පතින්දා සෙනසුරාදානි. නොදන්න දෙයක් නෑ. හැබැයි හැන්දෑවට බෑ. මම මෙහෙට එන්න ඕන 6:00. එහෙනම් සෙනසුරාදා යමු. මෙතෙක් වේලා මුල්ලක වාඩි වී වැඩි කතාබහක් නැති කිසිවක් බොමින් සිටි තරුණ පෙනුමකින් යුත් කෙනෙක් ඇවිත් මා ළඟින් වාඩි විය. මගේ නම නොගුචි කියා ඔහු මට අත දුන්නේය. ඔහු අපේ කතාවට බාධා කරනවාට මම වඩා කැමති නොවිනි. ප්‍රසිද්ධ නොගුචිගේ නෑයෝද? යෝනේ නොගුචි කියන කවියා, එයාගේ පුතා ඉසුමු නොගුචි, ප්‍රතිමා ශිල්පියා. මන් වෙනයි, මට මුකුත් කරන්න බෑ. වසුදා විශ්වවිද්‍යාලයේ අවුරුදු 3යි, ඉගෙන ගන්නත් බෑ. වසුදා විශ්වවිද්‍යාලයට යන්නේ ඉහළ පෙළේ අය නේදයි මම ඇසිමි. බොහොම හොඳ තැන, ඔහු සිනාසුනේය. ඒ වුණත් මට මුකුත් කරන්න බෑ, බොන්න විතරයි පුළුවන්. ඔහු මට බීමක් පිරිනැමුවේය. අසතුටින් උවද මම මේ පිළිගතිමි. මං දැක්කා දෙවෙන්දරාසන් මෙහෙට එනවා දෙතුන් දවසක්. මම දැන් අවුරුද්දක් විතර එනවා මෙහෙට එන්න පටන් ගෙන. මම මාසයක්වත් නැහැ. එදා හිටියේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ ආචාර්ය කෙනෙක්. එයා හොඳට දන්නවා ඉන්දියාව ලංකාව ගැන. මම මුකුත් දන්නේ නැහැ. මම මෝඩේ. ඒත් දැන් පොත් කියවනවා. දෙවෙන්දරාසන් හම්බුණයින් පස්සේ ඔහු ඇස් දෙක බාගට පියාගෙන දෙදෙව්වේය. නොන්චන් තව බීර දෙවෙන්දරාසන්ට ඔහු කීවේය. ඔය ඇති නොගුංචිසන් පැය දෙකක් තුනක් අත ඉඳගෙන බිව්වානේ. එට විශ්වවිද්‍යාලයට යන්නේ කොහොමදයි නොරිකෝ කීවාය. කමක් නෑ, තවත් එක වීදුරුවයි. දෙවෙන්දරාසන් හම්බ වුණු සන්තෝෂෙට නොන්චන් හොඳ කෙල්ල. මන් නොන්චන්ට ආදරෙයයි ඔහු නොරිකෝට ඇසෙනසේ මා දෙස හැරී කීවේය. අවන්හලින් අන්තිමට පිට වී ගිය අප දෙදෙනාය. නොගුචි සුරාමතින් වැළුණේය. නොගුචිසන් පරිස්සමින් යන්න. ඔයස්මී නසයි නොරිකෝ දොරගාවට විත් එය හරමින් කීවාය.